ගයිස්, ඉතින් ඔන්න අදත් ගෙනල්ලා තින්නේ අලුත්ම අලුත් ගේම් ප්ලේ වීඩියෝ එකක්. ඉතින් මොකද වෙන්නේ? හරි. ඔන්න මචං. අපි අද ගෙනල්ලා තින්නේ Granny 2. Granny 2 මොකද වෙන්නේ? මං හිතුවේ මචං Granny Grandpa දෙන්නම දාන්න නැතුව නිකන් ප්ලේ කරලා බලන්න කොහොම වේද කියලා. හරිද? අපි දැන් මට දාලා තියෙන්නේ ගැම්මෙන් ඉන්නේ. මේකේ බය වෙන්න දෙයක් නෑ, මේකේ දෙන්නම දාලා නෑ. ඔයගොල්ලන්ට ඒ කියන්නේ ඔහොම දාලා ගහන්නත් පුළුවන්, බය කට්ටියන්ට ගහන්නත් පුළුවන්. හරිද? මං බය නෑ මචං. ඒ වුණාට මචං අපි කියන්නේ මං මේක ගහලම නෑ. ඒ කියන්නේ මං දාලා තමයි ගහලා තියෙන්නේ. ග්‍රැනි ග්‍රෑන්පා ඒ දෙකම දාලා තියෙනවා. හරිද? ඔහොම තනියෙන් ගහලා නම් මේකේ බඩු හම්බෙයිද දන්නේ නෑ, මට ෂුවර් නෑ. කියන්නේ මේකේ බඩු මේව තියෙන්නේ. ඔය දැන් මේකේ තියෙන්නේ අර එකෙන් යන එකනේ. එහෙම කියන්න බෑ හරිද? අන්න ඒකට ප්‍රශ්නේ. මකුළුවෝ ඉන්නෝ මේකේ. මේ අපෝ මේ ටේප් එක වැඩක් නෑ. මේ වගෙත් තියෙනවා. මේ වගෙත් ගිහිල්ලා බලන්න. වැටුන්නේ නෑ මං හිතන්නේ ඒක. මේ අර හෙලිකොප්ටර් එක, අපි හෙලිකොප්ටරේ මේකේ නෑ. මේ පහ පිස්සු මේකේ මැකොයි පාලා තියෙද්දි. අයියෝ මුකුත් නෑ අප්පා. මුකුත් නෑ පාලා තියෙද්දි. අම්මේ මේ මචං ටීවී එකේ සද්ද එනවා නම් ගණන් ගන්න එපා, මගේ සද්දය ඇහෙන්නේ නැද්ද කියලා කමෙන්ට් එකකුත් දාලා තියෙන්න. මචං මාර කේස් එක අපිට වෙලා තියෙන්නේ. දැන් මේකත් ඇරියා මේකේ මස් කෑල්ලනේ. මොකද්ද මේ මස් කෑල්ලත් එක්ක එපා මස් කෑල්ලම තියෙන්නේ මොකෝ මේකේ? උන්ට මස් කෑල්ල දුක බෑද? අම්මට කෝබාර එක මේ කෝබාර එක තියෙනවා. බොරු වචනක් කියනෝයි. පැඩ්ලොක් කී එක, පැඩ්ලොක් කී එක හම්බුණා අපිට පැඩ්ලොක් කී එක හම්බුණා. යස් යස් මචං. මේක නම් වැඩක් නෑ මං හිතේ. ඒකේ මොනවද තියෙන්නේ? අපි දැන් හැම එකටම ගිහිල්ලා බලමු. අපිට පැඩ්ලොක් කී එක හම්බුණා. ඒක වාසි, ඒක වාසි. ගන් එක වැඩක් නෑ අපිට. අපි ගන් මොකටද? පැඩ්ලොක් කී එක හම්බුණා. ඉතින් ඒක හම්බුණාට වැඩක් නෑ මචං. අනිත් ඒවත් හම්බෙන්න ඕනේ. ඒක වෙනම කතාවක්. මේ ඒ වුණාට වාසි මචං. කෝබාරයක් හම්බෙලා තියෙන්නේ අපිට. කෝබාර එකක් හම්බුණා. මුලින් ගිහිල්ලා කෝබාර එකෙන් ගලවලෙමු. අම්මට සිරි වෙනවා ඕයි. වාසි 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 වාසි. වාසියක් අල්ල. වාසි. මෙන්න මේකේ පොතක් තියෙනවා මචං. පොත ඇද්දාම මචං මේක ඇරෙනවා කෙලින්ම. ඇරුණාට පස්සේ පහත් වෙලා ඇද්ද තියෙද්දි මේක වැඩක් නෑ නේ. මුකුත් නෑ. වෙපන් එක විතරයි තියෙන්නේ. අපි වෙපන් එක වැඩක් නෑ නේ. නෑ නේ ආච්චි සීයා දෙන්නම නෑ. ආච්චි සීයා දෙන්නම නෑ. වෙඩි තිය. ආ මෙතන කොළ කෑල්ලක් තියෙනවා. කොළ කෑල්ල නම් මං හිතන්නේ දැන් වැඩකුත් නෑ. සිකියුරිටි රූම් එකේ යතුරක් තියෙනවා. මුලින් මෙතන ඇරලෙමු. සිකියුරිටි රූම් එකට යන්න ඕනේ දැන්. මුලින් සිකියුරිටි රූම් එකට යන්න කලින් අපි ක්‍රෝබාර් එකෙන් වැඩ ගන්න තියෙනවා මචං. ක්‍රෝබාර් එකෙන් වැඩි වැඩ ගන්න තියෙනවා. සත්‍ය බලං ටීවී එකේ.. අපිට ඒකෙන් ගිහිල්ලා වැඩක් නෑ. මං හිතුවා බෝට්ටුවෙන් යන්නත් පුළුවන්. බෝට්ටුවෙන් යන එකට වඩා මේ එකකින් යන්න පුළුවන්. ලේසියෙන්ම දොරෙන් යන්න පුළුවන්. ඒ වුණත් දොරෙන් යන්න මේ දොරෙන් යන්න මේ අම්මට සිරි. වයර් එක කපන්නත් පුළුවන්. Yes! The boys. ඉතින් වයර් එක කපාගමු. වයර් එක කපාගෙන අපි මේක අරන් යන්කෝ. දීවා. අපිට සිකියුරිටි රූම් එකටත් යන්න තියෙනවා. අපි මුලින් මේකට ගිහිල්ලා ඉමු. මට ඉතින් මොනවද වැටෙනවා? ආයි. වැටුණා නේද? ආ මෙතනත් කොළ කෑල්ලක් තියෙනවා. අපි කොළ කෑලි තුනම දැක්ක මං හිතුවේ. කොළ කෑලි තුනම තියෙනවා මං හිතේ. මේකට බෝම්බ දාන දෙනෙක් කොහෙද? ෂික්. ඌට බෝම්බ දාන තියෙන එක නෑනේ. මේකේ මොනවද තියෙන්නේ? වෙන කී එකක්. ඒක වැඩක් නෑ මං හිතේ. මගේ හිතේ තියෙන එක වැඩක් නෑ. මේ මොකද්ද මේ? ආ සිකියුරිටි රූම් එකට යන්න ඕනේ. අයියෝ මේ කොහෙද ගිහිල්ලා තියෙන්නේ?